සොරි මං අද ඔයාගේ ටවල් එකෙන් පිහ දැම්මා. කමක් නෑ. අපි දෙන්නම දැන් එක්කෙනෙක්නේ. හරි. මගේ ටවල් එකෙන් ඇයි පිහ දැව්වේ? ආ ඔයාට හොඳයි මගේ ටවල් එකෙන් හොටු පිහින්න. ඔයා හෝදන්නේ නෑ ටවල් එක. මං අද ඔයා ආසම කෑම හැදුවා. පරිප්පු තෙල් දාලා සම්බෝලයි බිත්තර තුනකුයි එතකොට මාළු මිරිස් ඇඹුල් තියලකුත් හැදුවා. චිකන් ඩෙවල් එකයි කජු මාළුවයි බඩු මෝජුවයි කට්ලට් දෙකකුත් ඕඩර් කරන්න යන්නේ. මං වැඩි රෑ වෙන කලින් ගිහින් එන්න. පරිස්සමෙන්. මට කෝල් කරනවද? මං කෝල් එකක් දෙන්නම්. හරි හරි රෑ වෙන කලින් ගිහින් එන්න. බීගෙන එහෙම එන්නේ නෑ. චුට්ටක් බොන්න නෑ. එපා. චුට්ටම චුට්ටක්. එපා. චුට්ටම චුට්ටක්. එපා කිව්වනේ. මේ මට ඔයාට කතා කරන්න පුළුවන්ද? කතා කරන්න පුළුවන්ද නෙවෙයි. කතා කරන්න ඕනේ කියන්නේ. මේ ඔයාට මට ඕන වෙලාවක කතා කරන්න පුළුවන්. මං ආසයි බලෙන් කරනවට. බල්ලා කිව්වේ කොහොමද ඔය කටේ? බල්ලා කිව්වේ කොහොමද? ඈ? බලුවට කරද්දි බල්ලා කියන්නේ නැතුව මොනවා කියන්නද? හරි ඉතින් සචින්ලා ඉස්සරහා කියන්න ඕනේ නෑනේ.